සුබ සන්ධ්‍යාවක් වේවා මගේ ආදරණීය TikTok යාළුවෝ හැම දෙනාටම. ඉනෝකක්කට ප්‍රියංකා ප්‍රනාන්දු අක්කා රුපියල් 25,000ක මුදලක් පරිත්‍යාග කළා ඒ අක්කගේ මියගිය මෑණියන් වෙනුවෙන්. ඉතින් ඉනෝක අක්කා ඒ අම්මට පින් සිද්ධ වෙන්න අපේ අම්මටයි තාත්තටයි රසම රස කෑම පාර්සල් දෙකක් ගෙනාවා. ඔන්න කිරි හට්ටියකුත් ගෙනාවා. මේ අම්මට තාත්තට. ප්‍රියංකා ප්‍රනාන්දු අක්කගේ අම්මට මේ පින් බලයෙන් නිර්වාණ ශාන්තිය සාක්ෂාත් වේවා කියලා මං ප්‍රාර්ථනා කරනවා. නිවන් දකින තුරාවට අම්මට සුගති සම්පත් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. අක්කටයි අම්මටයි පවුලේ සියලු දෙනාටමයි. ආ. පින් සිද්ධ වෙච්චා. තුන්රුවන්ගේ සරණයි පින් සිද්ධ වෙච්චා. අක්කගේ සියලු සිතුම් පැතුම් ඉෂ්ට සිද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අක්කා නර්ස් කෙනෙක්. අක්කගේ රැකියා කටයුතු සාර්ථක වේවා කියලා ප්‍රාර්ථනා කරනවා..